Sinhala name but the mind is a westernized. අම්මගේ අකුරු වලට English word එක disguise. සංස්කෘතිය හදවතේ තියෙනවා ඒත් lifestyle එක වෙනස්. මං උත්තරයක් හොයන question එකේ මගේම එන clash. මට identity crisis එක every single day. ගමේ තරුණයාගේ vision එක කොළඹ city limits වලට pay. මගේ සිතුවිලි global මගේ පාද තවමත් මේ බිමේ. අපි දෙකක් අතර හිර වුණා. පරදුවෙට තියෙනවා මගේ ආත්මේ. මගේ ආත්මේ, මගේ ආත්මේ. කවුද මම? ඒ ප්‍රශ්නෙට උත්තරේ නැහැ මෑ. මැප් එකේ මගේ රිෆ්ලෙක්ෂන් එකේ පෙනෙන්නේ broken glass කැබැල්ලක් විතරයි. මට සිංහලෙන් හිතන්න ටයිම් නෑ. මම රෂ් එකේ දුවනවා. මේ ද්විත්ව ආත්මයේ වේදනාව මුළු ලෝකෙටම දැනේවා. දැනේවා, දැනේවා, දැනේවා. ඔයාලා කියන්නේ හැමෙන වෙන්න හිමසිනා පාන්නයි. මගේ මුල් ටික කපලා දාලා අලුත් එකක් හදන්නයි. රැගෙන කතා කරන ඔන්ලි පොත්වලයි. අපේ හිරඩි එකට තෑග වැටුණ අවුට්ඩේටඩ් ග්‍රිල් එක එකයි මම රියල් එක හොයනවා. මේ කේඔස් එක මැද්දෙන් ලොස්ට් ජෙනරේෂන් එකේ කතන්දරේ මම ස්පිටිං truth එකේ හොයනවා. තව බැරි parts තියෙනවා. One for tradition, one for the future. ඒ අතීතය අනාගතයයි අතර මම තමයි the fracture. කවුද මම? ඒ ප්‍රශ්නෙට උත්තරේ නැහැ මේ මැප් එකේ. මගේ රිෆ්ලෙක්ෂන් එකේ පෙනෙන්නේ broken glass කැබැල්ලක් විතරයි. මට සිංහලෙන් හිතන්න ටයිම් නෑ. මම රෂ් එකේ දුවනවා. මේ ද්විත්ව ආත්මයේ වේදනාව මුළු ලෝකෙටම දැනේවා. එම දැනේවා. Sinhala name, English mind, නොහැකි බව. නේ පෙනෙන්නේ, පෙනෙන්නේ මගේ අකුරු වලට..